වැස්සෙම හදපු ඉස්සු බිරියානි try කරමුද? ඉස්සු ආගමක් කරගත්ත ඔයා වීඩියෝ එක සේව් කරගෙන මේක අනිවාර්යයෙන්ම රස බලන්න. මොකද මේක එච්චරටම රසයි. හරිම ලේසියෙන් ඉස්සු මේ විදිහට සුද්ධ කරගන්න ඉගෙන ගන්න description එකේ තියෙන link එක බලන්න. ඉස්සු ටික මේ විදිහට සුද්ධ කරගෙන ඉස්සු පොතු, ඔලු, වලිග, රම්පි කොලයක් එකතු කරලා අපි තඹ ගන්නවා. මොකද අපේ බිරියානි එකට ඉස්සු ෆ්ලේවර් එක එකතු කරගන්න ඕනේ හින්දා. දැන් ඒ ඉස්සු තඹගත වතුරෙන් තමයි අපි අපේ හාල් එක උයාගන්නේ. බත් එක ඉදෙනකම් බිරියානි මසාලා, මිරිස් කුඩු, සුදු ලුණු කුඩු, ඉඟුරු කුඩු, මුදෝපු කිරි, ලුණු වලින් ඉස්සු ටික මම සීසන් කරගන්නවා. ඊළඟට බිරියානි එකට ඕන කරන එළවලු ටික කපා ගමු. කලින් චිකන් බිරියානි එකේදීත් මම ඔයාලට කිව්වා බිරියානි එකට ලුණු වැඩි වෙන තරමට බිරියානි එකේ රස වැඩි වෙනවා කියලා. පියවරෙන් පියවරට මේ විදිහට එළවලු ටික එකතු කරලා අවසානයේ අපි සීසන් කරගත්ත ඉස්සු ටිකත් එකතු කරගන්නවා. අඬ කෝප්ප භාගයක විතර වතුර එකතු කරලා මේ ටික හොඳට කුක් වෙන්න දුන්නාට පස්සේ අපි 75ක් වෙන්න උයාගත්ත බත් තට්ටුවෙන් තට්ටුව මේකට එකතු කරගන්න තමයි තියෙන්නේ. බත් එකතු කරාට පස්සේ රස සුවඳ තව වැඩි වෙන්න මම ගිතෙල් ටිකකුත් එකතු කරනවා. ලස්සන පාටක් එන්න බිරියානි කලරින්, බැදගත් ලුණු, කජු, ප්ලම්ස් උනත් ඔයාට මේ විදිහට එකතු කරගන්න පුළුවන්. දැන් රස බලන වෙලාව. මේ බිරියානි එකට ඔයාට අමුතුවෙන් ග්‍රේවි එකක් හදන්න ඕනේ නැහැ. මේකට බිරියානි සම්බෝලයක් එක රයිතා ටිකක් තිබ්බම හිත පිරෙනකම් බිරියානි කන්න පුළුවන්. ඉස්සු බිරියානි එක ඔයාත් රස විඳලා වීඩියෝ එක ලයික් කරලා කමෙන්ට් එකක් දාගෙන යන්න. ගෙහින් යන්න සුබ දවසක්.